හැමෝටම සුබ දවසක්. ශ්‍රී ලාංකිකයින් විදිහට අපි මේ මුහුණ දෙමින් සිටින්නේ ඉතාමත් අභාග්‍ය සම්පන්න කාලවකවානුවකට. ඩිට්වා නැමැති සුළි කුණාටුව විසින් අපගේ ජීවිතවලට ඉතාමත් අහිතකර ලෙස බලපෑම් එල්ල කරලා තියෙනවා. මෙසේ සුළි කුණාටු වලින් බලපෑම් එල්ල වුවත් අපේ ජීවිත යළිත් නගා සිටුවා ගැනීමට අපිට උපකාර වන ටූල්ස් දෙකක් තියෙනවා. ඒ ටූල්ස් දෙකෙන් පළවෙනි ටූල් එක තමයි අපි ලබා ගන්නා දැනුම. දෙවෙනි ටූල් එක තමයි අපි කාලයක් තිස්සේ වෘත්තීයක නිරත වෙමින් ලබා ගන්න වෘත්තීය නිපුණත්වය. තමන්ට භෞතිකව සියලුම දේ අහිමි වුණත් තමන්ගේ දැනුම සහ වෘත්තීය නිපුණතාවයන් පාවිච්චි කරලා තමන්ට යළිත් නැගිටින්න පුළුවන්. ඔබ කන්ස්ට්‍රක්ෂන් ඉන්ඩස්ට්‍රි එකේ නැත්තම් ඉදිකිරීම් ශේස්ත්‍රයේ රැකියාවක නිරත වන තරුණ ජවසම්පන්න කෙනෙක් නම් හෝ ඔබ කන්ස්ට්‍රක්ෂන් ඉන්ඩස්ට්‍රි එක රිලේටඩ් ඩිග්‍රි ප්‍රෝගෑම් එකක් නැත්තන් ඩිප්ලෝමා එකක් ෆලෝ කරන තරුණ දරුවෙක් නම් මේ කන්ටෙන්ට් එක ඔයාට ඉතාම වැදගත් වෙයි. බිල්ඩිං ඉන්ෆර්මේෂන් මොඩලිං මේක ලොව පුරා ඉතාම ප්‍රචලිත ටර්ම් එකක්. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ බිල්ඩිං ඉන්ෆර්මේෂන් මොඩලිං සම්බන්ධවයි. බිල්ඩිං ඉන්ෆර්මේෂන් මොඩලිං ගැන කතා කරද්දී අපිට නැතිවම බැරි දෙයක් තමයි මේ ඉන්ෆර්මේෂන් මැනේජ්මන්ට් කියන ඒරියා එක. මොකක්ද මේ ඉන්ෆර්මේෂන් මැනේජ්මන්ට් කියලා කියන්නේ? කොහොමද මේ ඉන්ෆර්මේෂන් මැනේජ්මන්ට් බිල්ඩිං ඉන්ෆර්මේෂන් මොඩලිං වලට රිලේට් වෙන්නේ? අපි ඉස්සරහට ඒක ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉන්ෆර්මේෂන් මැනේජ්මන්ට් කියලා කියන්නේ රූල් සෙට් එකක්. ඇයි අපිට මේ වගේ රූල් සෙට් එකක් අවශ්‍ය? කන්ස්ට්‍රක්ෂන් ඉන්ඩස්ට්‍රි එක කියන්නේ ඉතාම කම්පලෙක්ස් ඉන්ඩස්ට්‍රී එකක්. කන්ස්ට්‍රක්ෂන් ප්‍රොජෙක්ට් එකක් ගත්තත් ගොඩාක් ඉන්ෆර්මේෂන්ස් තියෙනවා මේ කන්ස්ට්‍රක්ෂන් ප්‍රොජෙක්ට් එක. අපි මේ ඉන්ෆර්මේෂන් ක්‍රමානුකූලව හරියට ඕගනයිස් කරගන්න ඕනේ. එහෙම ඕගනයිස් කරගත්තොත් තමයි අපිට වැඩිපුර ප්‍රතිලාභ ලබා ගන්න පුළුවන්. අපි මේක උදාහරණයක් තුළින් පැහැදිලි කරගමු. ඔයාලට පේන විදිහට මේ පළවෙනි පින්තූරේ. මේ පළවෙනි පින්තූරේ ගෝල් පෝස්ට් ගොඩක් තියෙනවා. ෆුට්බෝල් ප්ලේයර්ස්ලා ගොඩක් ඉන්නවා. හැම ෆුට්බෝල් ප්ලේයර් කෙනෙකුටම වගේ තමන්ට ආවේනික වූ තමන්ට අනන්‍ය වූ ගෝල් පෝස්ට් එකක් තියෙනවා. මේ හැමෝම තමන්ගේ ගෝල් පෝස්ට් එකට ගෝල් එකක් ගහන්න යනවා. මේක ඉතාම කම්පලෙක්ස් ප්‍රොසෙස් එකක් නේ. මේ විදිහට හැමෝටම තමන්ගේ ඇජෙන්ඩා තිබ්බොත් එහෙම නැත්තං තමන්ට ඕන විදිහට තමන් වැඩ කරන්න ගත්තොත් එහෙම ඒක ලොකු කේෝස එකක් වෙනවා. අපි දෙවැනි පින්තූරේ ගමු. මේ දෙවැනි පින්තූරේ එක ගෝල් එකයි තියෙන්නේ. හැමෝම ට්‍රයි කරන්නේ මේ එක ගෝල් එකට තමන්ගේ පාපන්දුව යොමු කරන්න. එතකොට හැමෝම මේ පාපන්දු ක්‍රීඩාවේ නිරත වෙද්දී එකම රූල්ස් පද්ධතියක් තමයි අනුගමනය කරන්නේ. එතකොට ඔයාලට තේරෙනවා ඇති ටීම් එකක් විදිහට හැමෝම එක ගෝල් එක ට්‍රයි කරන්නේ. හැමෝම එකතු වෙලා වැඩ කරනවා මේ ගෝල් එක ඇචීව් කරගන්න. හැමෝම යටත් වෙන්නේ එකම රූල් සෙට් එකකට. එතකොට ප්‍රශ්න අඩුයි. හැමෝම එකතු වෙලා තමන්ගේ ගෝල් එකට යන්න පුළුවන්. මේ පළවෙනි පින්තූරෙන් පෙන්නන්නේ ඉන්ෆර්මේෂන් මැනේජ්මන්ට් නැත්තං සෙට් of රූල්ස් නැති කන්ස්ට්‍රක්ෂන් ප්‍රොජෙක්ට් එකක්. දෙවැනි පින්තූරෙන් පෙන්නන්නේ ඉන්ෆර්මේෂන් මැනේජ්මන්ට් හරියට පාවිච්චි කරන හරියාකාරව මැනේජ් වෙන කන්ස්ට්‍රක්ෂන් ප්‍රොජෙක්ට් එකක්. කන්ස්ට්‍රක්ෂන් ප්‍රොජෙක්ට් එක ඉන්ෆර්මේෂන් මැනේජ් කරද්දී බිල්ඩිං ඉන්ෆර්මේෂන් මොඩලිං කියලා කියන්නේ අපිට
අමතක කරන්න බැරි ටූල් එකක්. ගොඩක් අය හිතන් ඉන්නවා බිල්ඩිං ඉන්ෆර්මේෂන් මොඩලින් කියලා කියන්නේ තාක්ෂණය පමණක් කියලා. නමුත් අපිට බිල්ඩිං ඉන්ෆර්මේෂන් මොඩලින් හරියාකාරව පාවිච්චි කරන්න නම් processes and policies කියලා දෙකකුත් වැදගත් වෙනවා. දැන් අපි බලමු මොනවද මේ processes and policies කියලා කියන්නේ. ඔයාලට පේනවා ඇති බිල්ඩිං ඉන්ෆර්මේෂන් මොඩලින් කියලා කියන්නේ process පොලිසිස් ටෙක්නොලොජීස් කියන තුනේම එකතුවක්. ඔයාලට ඒක ගැන දළ අදහසක් මේ පින්තූරෙන් ගන්න පුළුවන්. මේක උපුටගෙන තියෙන්නේ සුකා කියන විද්‍යාර්ථයා විසින් 2008 දී පබ්ලිෂ් කරපු රිසර්ච් පේපර් එකකින්. අපි මේක තවදුරටත් ලියා ගමු. අපි අපේ අවධානය මුලින්ම යොමු කරමු මේ පොලිසි ෆීල්ඩ් එක සම්බන්ධව. මේ පොලිසි ෆීල්ඩ් එක යටතේ තියෙනවා රෙගියුලේටරි බොඩිස්. ඒ රෙගියුලේටරි බොඩි එකකට හොඳම උදාහරණයක් තමයි ඉන්ටර්නැෂනල් ඕගනයිසේෂන් ෆෝ ස්ටෑන්ඩඩයිසේෂන් කියන මෙම ආයතනය. අපි මේක කෙටියෙන් හඳුන්වනවා ISO කියන නමින්. මේ ISO රිලීස් කරලා තියෙනවා ස්ටෑන්ඩඩ් එකක් බිල්ඩිං ඉන්ෆර්මේෂන් මොඩලිං වලට අදාළව. ඒක තමයි ISO 19650 කියන්නේ. එතකොට මේ බිල්ඩිං ඉන්ෆර්මේෂන් මොඩලිං වලට අදාළ නීති මේ ISO 19650 එක ඇතුළේ තියෙනවා. ඊට පස්සේ අපි අවධානය යොමු කරමු මේ ප්‍රොසෙස් ෆීල්ඩ් එක සම්බන්ධව. මේ ප්‍රොසෙස් ෆීල්ඩ් එකේ ඉතාම වැදගත් කාර්යභාරයක් ඉටු කරනවා ආකිටෙක්ස් ඇන්ඩ් ඉන්ජිනියර්ස්ලා. බිල්ඩින් එක ආකිටෙක්චරල් ඩිසයින් එකේ වගකීම තියෙන්නේ ආකිටෙක් අතේ. බිල්ඩින් එකේ ස්ට්‍රක්චරල් ඩිසයින් එක MEP ඩිසයින් එක ඒක වගකීම තියෙන්නේ ඉන්ජිනියර්ස්ලා අතේ. මේ අයට මේ කාර්යභාරයන් හරියාකාරව කර ගැනීම සඳහා බිල්ඩිං ඉන්ෆර්මේෂන් මොඩල්ස් උදව් වෙනවා. ආකිටෙක්ස්ලා ආකිටෙක්චරල් ඩිසයින් එකට අදාළව බිල්ඩිං ඉන්ෆර්මේෂන් මොඩල්ස් ප්‍රඩියස් කරනවා. MEP ඉන්ජිනියර්ස්ලා සහ ස්ට්‍රක්චරල් ඉන්ජිනියර්ස්ලා තමන්ගේ කොටසට අදාළ බිල්ඩිං ඉන්ෆර්මේෂන් මොඩල්ස් ප්‍රඩියස් කරනවා. මේ බිල්ඩිං ඉන්ෆර්මේෂන් මොඩල්ස් බිල්ඩින් එකේ කන්ස්ට්‍රක්ෂන් ප්‍රොසෙස් එක වගේම බිල්ඩින් එකේ ඔපරේෂන් ප්‍රොසෙස් එක ඒ කියන්නේ මේන්ටේනන්ස් රිපෙයාර්ස් රීප්ලේස්මන්ට් හරියාකාරව කරන්න උපකාරී වෙනවා. ඊළඟට අපි අපේ අවධානය යොමු කරමු ටෙක්නොලොජි ෆීල්ඩ් එක සම්බන්ධව. මේ ටෙක්නොලොජි ෆීල්ඩ් එක යටතේ තියෙනවා සොෆ්ට්වෙයාර් කම්පැනිස්. ඒ සොෆ්ට්වෙයාර් කම්පැනිස් තමයි මේ බිල්ඩිං ඉන්ෆර්මේෂන් මොඩල්ස් වගේ දේවල් වලට අදාළ සොෆ්ට්වෙයාර් ප්‍රොඩියුස් කරන්නේ. බිල්ඩිං ඉන්ෆර්මේෂන් මොඩලිං වලට අදාළ ගොඩාක් සොෆ්ට්වෙයාර් තියෙනවා. ඔයාලට Excel සොෆ්ට්වෙයාර් එකත් මේ බිල්ඩිං ඉන්ෆර්මේෂන් මොඩලිං වලට යූස් කරන ටූල් එකක් විදිහට ගන්න පුළුවන්. එතකොට මේ ටෙක්නොලොජි ෆීල්ඩ් එක මේ බිල්ඩිං ඉන්ෆර්මේෂන් මොඩලිං සම්බන්ධ ඉතා විශාල කාර්යභාරයක් ඉටු කරනවා. ගොඩක් අය හිතන් ඉන්නවා බිල්ඩිං ඉන්ෆර්මේෂන් මොඩලිං කියන්නේ මේ ටෙක්නොලොජි ෆීල්ඩ් එක විතරක් කියලා. දැන් ඔයාලට හොඳ අවබෝධයක් එන්න ඇති මේ බිල්ඩිං ඉන්ෆර්මේෂන් මොඩලිං කියන්නේ පොලිසි ෆීල්ඩ් එකේ, ප්‍රොසෙස් ෆීල්ඩ් එකේ, ටෙක්නොලොජි ෆීල්ඩ් එකේ තුනේම එකතුවක් කියලා. දැන් අපි කතා කරන්න යන්නේ පොලිසි ෆීල්ඩ් එකේ රෙගියුලේටරි බොඩීස් යටතේ තියෙන ස්ටෑන්ඩඩ් එකක් වෙන ISO 19650 සම්බන්ධව. මොකක්ද මේ ISO 19650 කියලා කියන්නේ? ISO 19650 is a series of international standards related to information management using building information modeling. එතකොට මේ බිල්ඩිං ඉන්ෆර්මේෂන් මොඩලිං සම්බන්ධව තියෙන ඉන්ෆර්මේෂන් මැනේජ් කරන්න පාවිච්චි කරන ජාත්‍යන්තර නිර්ණායක අඩංගු පොත තමයි මේ ISO 19650 කියලා කියන්නේ. ඒක පාර්ට්ස් 6කින් සමන්විතයි. පළවෙනි පාර්ට් එක තමයි concepts and principles කියලා කියන්නේ. දෙවෙනි පාර්ට් එක delivery phase of assets. තුන්වෙනි පාර්ට් එක operational phase of asset. then හතරවෙනි පාර්ට් එක information exchange. පස්වෙනි පාර්ට් එක security minded approach of information management. හයවෙනි පාර්ට් එක health and safety information.
අපි මේ සම්බන්ධව තවදුරටත් කතා කරන්න බලාපොරොත්තු වෙනවා තවත් වීඩියෝ එකකින්. දැනට පාර්ට්ස් 6ක් තියෙනවා කියලා විතරක් ඔළුවේ තියාගන්න. ඒ පාර්ට්ස් 6 මොනවද කියන එකත් රෆ් අයිඩියා එකක් ඔළුවේ තියාගන්න. ඊළඟට අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ISO 19650 එකේ තියෙන key concepts මොනවද කියලා. පළවෙනි කන්සෙප්ට් එක තමයි organizational information requirements. දෙවෙනි කන්සෙප්ට් එක තමයි asset information requirements. තුන්වෙනි කන්සෙප්ට් එක තමයි project information requirements. හතරවෙනි කන්සෙප්ට් එක exchange information requirement. පස්වෙනි කන්සෙප්ට් එක තමයි common data environment. දැන් අපි මේ කී කන්සෙප්ට් පහ ගැන සවිස්තරාත්මකව කතා කරමු. ඊට කලින් අපි පාර්ශව දෙකක් අඳුනගන්න ඕනේ. පළවෙනි පාර්ශවය තමයි appointing party කියලා කියන්නේ. appointing party කියලා කියන්නේ සරලවම client නැත්නම් සමහරු employer විදිහටත් appointing party එක අර්ථ දක්වනවා. ඊළඟ පාටි එක තමයි appointed party. appointed party එක කියන්නේ contractorsලා, designersලා, external suppliersලා ඒ වගේ parties. මේ appointing party එක තමයි මේ appointed parties appoint කරන්නේ. ඒ සම්බන්ධව clear idea එකක් තියෙන එක ඉතාම වැදගත්. ISO 19650 එක යටතේ එන key concepts ඔයාලට මේ graph එකෙන් ලේසියෙන්ම තේරුම් ගන්න පුළුවන්. මේ graph එකේ උඩින්ම තියෙන්නේ organization information requirement. organization information requirement prepare කරන්නේ ක්ලයන්ට්ව නියෝජනය කරන ප්‍රධාන පාටි එකක් වන ලීඩ් අපොයින්ටිං පාටි එක. ක්ලයන්ට් විසින් තවත් අපොයින්ට් කරන පාටිස් තියෙනවා. මේ පාටිස් වලට අපි අපොයින්ටිං පාටිස් කියලා කියනවා. මේ අපොයින්ටිං පාටිසුත් ක්ලයන්ට් රිප්‍රසන්ට් කරන නියෝජිතයන්. එතකොට මේ ක්ලයන්ට් රිප්‍රසන්ට් කරන අපොයින්ටිං පාටි විසින් project information requirement, asset information requirement prepare කරනවා. project information requirement අදාළ වෙන්නේ building එකේ delivery pace එකට. ඒ කියන්නේ construction, design ඒ pace එකට. asset information requirement අදාළ වෙන්නේ construction එකේ operational pace එකට. building එක හදලා ඉවර වුණාට පස්සේ අපි maintain කරන්න ඕනේ, building එක fix කරන්න ඕනේ. ඊට පස්සේ බිල්ඩින් එකේ මොනවා හරි ඩිෆෙක්ට් එකක් වුණොත් රීප්ලේස් කරන්න ඕනේ. ඒකට තමයි ඔපරේෂන් ෆේස් එක කියලා කියන්නේ. ඊට පස්සේ අපි දැනගන්න ඕනේ මොකද්ද මේ exchange information requirement කියන්නේ කියලා. ඔයාලා දැනටමත් දන්නවා මේ organization information requirement, project information requirement, asset information requirement prepare කරන්නේ client ගේ පැත්තෙන් කියලා. client ගේ පැත්තෙන් මේ information requirements prepare කරාට පස්සේ project එක කරගෙන යන්න ඒ ඉන්ෆර්මේෂන් ඒ ප්‍රොජෙක්ට් එක කරගෙන යන කට්ටිය අතර හුවමාරු කරගන්න ඕනේ. ඒ ප්‍රොජෙක්ට් එක කරගෙන යන්නේ ඩිසයිනර්ස්ලා, කන්ස්ට්‍රක්ට් කරන කන්ට්‍රැක්ටර්ස්ලා, බිල්ඩින් එකේ කොම්පෝනන්ට්ස් හැදුවට පස්සේ ඒවා මේන්ටේන් කරන, රීප්ලේස් කරන ඒ ඔපරේෂන් ඔෆ් කන්ස්ට්‍රක්ෂන් එකේ වැඩ කරන කට්ටිය. එතකොට මේ ඉන්ෆර්මේෂන් රික්වයර්මන්ට් අඳුරගත්තට පස්සේ ඒ ඉන්ෆර්මේෂන් රික්වයර්මන්ට් හරියට මේ ප්‍රොජෙක්ට් එක කරගෙන යන කට්ටිය අතර හුවමාරු කරගන්න ඕනේ. ඒකට තමයි exchange information requirement කියලා කියන්නේ. අපි exchange information requirement ගැන තවදුරටත් ඉස්සරහට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. දැන් අපි OIR, PIR, AIR ගැන වෙනම කතා කරමු. මුලින්ම අපි කතා කරමු OIR සම්බන්ධව. OIR එකක් Organization Information Requirement එක prepare කරද්දී අපි මුලින්ම identify කරගන්න ඕනේ high level activities මොනවද කියලා. උදාහරණයක් විදිහට ඔයා සූ එකක් නම් හදන්නේ. ඒ සූ එකේ ඉන්න සත්තුන්ගේ ආරක්ෂාව ගැන ඔයා සැලකිලිමත් වෙන්න ඕනේ. ඔයා කැසිනෝ එකක් නම් හදන්නේ කැසිනෝ එකේ ආරක්ෂාව සහ කැසිනෝ එකේ ඇට්‍රැක්ටිව්නස් එක ගැන ඔයා වැඩිපුර අවධානය යොමු කරන්න ඕනේ. ඔයා රෝහලක් නම් හදන්නේ ඒ රෝහලේ ඉන්න රෝගීන්ගේ සනීප ආරක්ෂාව ගැන ඔයා සැලකිලිමත් වෙන්න ඕනේ. මේ key activities ටික identify කරගත්තට පස්සේ ඔයාගේ ටීම් එක සූදානම් කරගන්න ඕනේ මේ key activities achieve කරගන්න. ඊට පස්සේ
define the purpose of the information. ඔයා මේ OIR එකේ include කරන හැම information එකකටම purpose එකක් තියෙන්න ඕනේ. මොනවද මේ purpose? ඔයා මේ project එක කරද්දී ඔයාගේ හැම stakeholder කෙනෙක්ගෙම success එක achieve කරන්න ඕනේ. ඊට පස්සේ ඔයා building එක හදද්දී ඒ building එක building regulations වලට අනුව හදන්න ඕනේ. ඊට අමතරව ඔයාගේ මේ project එක cost overrun වෙන එක වළක්වා ගමින් හොඳට කොස් කොන්ට්‍රෝල් කරගෙන යන්න ඕනේ. එතකොට මෙන්න මේ වගේ key purposes තියෙන ප්‍රොජෙක්ට් එකක් කරගෙන යද්දී ඔයාගේ මේ OIR එක මේ key purposes එක්ක align වෙන්න ඕනේ. සහ ඔයා මේ OIR එකට include කරන හැම information එකක්ම crystal clear වෙන්න ඕනේ. සහ ඒ information ඔයාගේ organization එකේ vision එකත් එක්ක align වෙන්න ඕනේ. ඊට පස්සේ rationalize information across department. ප්‍රොජෙක්ට් එකක් කරද්දී IT එක, finance එක, ඊට පස්සේ building එකේ asset management කරන අය ඒ හැමෝම building එකේ සාර්ථකත්වයට වැදගත්. මේ හැම department එකක්ම එක purpose එකකට streamline කරගන්න ඕනේ. ඒ හැම ඩිපාර්ට්මන්ට් එකක්ම එකිනෙකට සම්බන්ධයි. එතකොට මේ සම්බන්ධය අවබෝධ කරගත්තට පස්සේ බිල්ඩින් එක සම්බන්ධ ක්ලියර් අදහසක් ඔයා බිල්ඩින් එක හදන්න කලින් ඔයාට එනවා. එතකොට ඔයා OIR එක හදද්දී මේ හැම ඩිපාර්ට්මන්ට් එකක්ම අතර තියෙන සම්බන්ධය අරගෙන ඔයා OIR එක හදන්න ඕනේ. ඊට පස්සේ මේ OIR එක AIR සහ PIR එක align වෙන්න ඕනේ. ඔයාගේ organization information requirements, ඔයාගේ asset information requirement, project information requirement එක align වෙන්න ඕනේ. අපි ඉස්සරහට කතා කරමු මොකද්ද මේ asset information requirement සහ project information requirement කියන්නේ කියලා. දැන් අපි කතා කරමු project information requirement සම්බන්ධව. project information requirement ගැන කතා කරද්දී අපිට සැලකිලිමත් වෙන්න ඕනේ පළවෙනි කාරණාව තමයි identify the project scope and the purpose. ප්‍රොජෙක්ට් එක මොන වපසරියකද අපි නිර්මාණය කරන්න කියන එක පළවෙනි කරුණ යටතේ අපි සාකච්ඡා කරනවා. ප්‍රොජෙක්ට් එකේ කොස්ට් එක මොකක්ද? ප්‍රොජෙක්ට් එකට යූස් කරන ඉඩ ප්‍රමාණය මොන වගේද? ප්‍රොජෙක්ට් එකේ ඩිසයින් එක කොච්චර කම්ප්ලෙක්ස් වෙන්න ඕනිද? ඒ දේවල් මේ ප්‍රොජෙක්ට් එකේ ස්කෝප් එක යටතේ අපි කතා කරනවා. ඊට පස්සේ අපි project information requirement එක organization information requirement එකත් එක්ක align වෙන්න ඕනේ. සහ මේ project එකේ client තියෙනවා strategic goals. ඒ strategic goals වලටත් මේ project information requirement එක align වෙන්න ඕනේ. ඊට පස්සේ define key decision points. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම අපි සූ එකක් හදනවා නම් ඒ සූ එක හදද්දී අපි ඒ සූ එක හදන්න ස්පෙසිෆික් කන්ට්‍රැක්ටර් කෙනෙක්ව තෝරගන්න ඕනේ. මේ සූ හදලා පළපුරුද්ද තියෙන කන්ට්‍රැක්ටර් කෙනෙක් තෝරගන්න එක බිල්ඩින් එක හදද්දී අපි ගන්න ඉතා වැදගත් ඩිසිෂන් එකක්. ඊට අමතරව අපි සූ එක හදද්දී අපි එක ආයතන වලින් ඇප්‍රූවල් ගන්න ඕනේ. විශේෂයෙන්ම පාරිසරික තත්ත්වයන් සම්බන්ධ අදාළ ආයතන වලින් අපි ඇප්‍රූවල්ස් ගන්න ඕනේ. මොන වෙලාවටද මේ ඇප්‍රූවල්ස් ගන්නේ, කාගෙන්ද මේ ඇප්‍රූවල්ස් ගන්න කියන දේවල් පවා ඔයා project information requirement යටතේ මෙන්ෂන් කරන්න ඕනේ. අවසාන පොයින්ට් එක තමයි review and finalize before appointments කියන එක. මම කලින් සඳහන් කරා වගේ client යටතේ ඉන්නවා lead appointing party කියලා පාටි එකක්. එතකොට මේ lead appointing party තමයි appointed parties පත් කරන්නේ මේ බිල්ඩින් එක ඩිසයින් කරන්න සහ කන්ස්ට්‍රක්ට් කරන්න. එතකොට මේ බිල්ඩින් එකක් ඩිසයින් කරන්න සහ කන්ස්ට්‍රක්ට් කරන්න ඒ කට්ටියට යම්කිසි පළපුරුද්දක් අවශ්‍යයි. එතකොට මේ පළපුරුද්ද තියෙනවද කියලා බලලා ඒක රිවිව් කරන එක ඊටාම වැදගත්. එතකොට ඒ රිවිව් කරන ක්‍රයිටීරියා PIR එකේ ක්ලියර්ලි මෙන්ෂන් කරන්න ඕනේ. දැන් අපි කතා කරමු asset information requirement සම්බන්ධව. asset information requirement සම්බන්ධ වෙන පළවෙනි point එක තමයි identifying asset information needs කියන එක.
උදාහරණයක් විදිහට හිතන්නවා කැසිනෝ එකක් හදනවා කියලා. කැසිනෝ එක හදලා ඉවර වුණාට පස්සේ ඒ කැසිනෝ එකේ security system එක CCTV කැමරා පද්ධතිය නිසියාකාරව නඩත්තු කරන්න ඕනේ. එතකොට ඒ නඩත්තු කිරීම වලට අදාළ information හරියාකාරව රෙකෝඩ් කරගන්න ඕනේ. මේ දේවල් ඔයා හරියට මේ asset information requirement යටතේ මෙන්ෂන් කරන්න ඕනේ. ඊළඟ පොයින්ට් එක තමයි align AIR with organization goals. හිතන්න organization එක sustainable concept එක prioritize කරනවා කියලා. එතකොට ඔයා building එකේ energy consumption එකට අදාළ records හරියට maintain කරගන්න ඕනේ. ඔයාගේ AC පද්ධතියේ කොච්චර energy consumption එකක් තියෙනවද? ඔයාගේ ventilation system එකේ කොච්චර එනර්ජි කන්සම්ෂන් එකක් තියෙනවද? මේ රෙකෝඩ්ස් හරියට මේන්ටේන් කරගන්න ඕනේ. ඊළඟ එක තමයි ස්ට්‍රීම්ලයින් AIR across multiple assets. හිතන්න ඔයාගේ බිල්ඩින් එක ඇතුලේ එයා කන්ඩිෂන් සිස්ටම් ගොඩක් තියෙනවා කියලා. ඒ හැම එයා කන්ඩිෂන් සිස්ටම් එකටම වෙන වෙනම මේන්ටේන් කරන්න සහ ඒක රිපෙයාර් කරන්න වෙන වෙනම මැනුවල්ස් ප්‍රිපෙයාර් කරන්න අවශ්‍ය නැහැ. ඔයා මේ හැම සිස්ටම් එකටම එක මැනුවල් එකක් ක්‍රියේට් කරා නම් ඇති. මේ ස්ට්‍රීම්ලයින් කරන එක ඉතාම වැදගත් ලොකු කම්ප්ලෙක්ස් ප්‍රොජෙක්ට් මැනේජ් කරද්දී. ඊළඟ පොයින්ට් එක තමයි define how information exchange. ඔයා බිල්ඩින් එක හැදුවට පස්සේ ඒ බිල්ඩින් එකේ ඇසෙට්ස් ගොඩාක් තියෙනවා. ඒ ඇසෙට් කොයි වෙලාවෙද ඔයා මේන්ටේන් කරන ආයතනවලට බාර දෙන්නේ, මොන විදිහටද මේන්ටේන් කරන ආයතනවලට බාර දෙන්නේ කියන එක ඉතාම වැදගත්. ඒ ඉන්ෆර්මේෂන් හරියාකාරව අදාළ පාර්ශවයන් එක්ක හුවමාරු කරගන්න එක තමයි මේ define information exchange කියන එක යටතේ කතා කරන්නේ. දැන් අපි අද කතා කරපු දේවල් සමරයිස් කරගමු. ඉන්ෆර්මේෂන් මැනේජ්මන්ට් ගැන තමයි අපි මුලින්ම කතා කරේ. ඉන්ෆර්මේෂන් මැනේජ්මන්ට් කියලා කියන්නේ කන්ස්ට්‍රක්ෂන් ප්‍රොජෙක්ට් එකකට අදාළව ඉන්ෆර්මේෂන් මැනේජ් කරගන්න තියෙන රූල්ස් සෙට් එකක්. ඊට පස්සේ මම ඔයාලට කිව්වා බිල්ඩින් ඉන්ෆර්මේෂන් මොඩලින් කියන්නේ ටෙක්නොලොජි එක විතරක්ම නෙමෙයි කියලා. බිල්ඩින් ඉන්ෆර්මේෂන් මොඩලින් කියන්නේ ටෙක්නොලොජි, ප්‍රොසෙස් ඇන්ඩ් පොලිසිස් වල සංකලනයක්. ඊට පස්සේ අපි තවදුරටත් මේ පොලිසිස් ගැන කතා කරා. ඒ පොලිසිස් යටතේ තියෙන දෙයක් තමයි මේ ස්ටෑන්ඩඩ්ස් කියලා කියන්නේ. ඒ ස්ටෑන්ඩඩ්ස් යටතේ අපි කතා කරා ISO 19650 සම්බන්ධව. ISO 19650 කියන ස්ටෑන්ඩඩ්ස් ඇතුලේ තියෙනවා OIR, AIR, PIR කියලා දේවල් තුනක්. Organization Information Requirement, Asset Information Requirement, Project Information Requirement. අපි මේ දේවල් සම්බන්ධව සවිස්තරාත්මකව කතා කරා. මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා. ගං වතුර වගේ ස්වභාවික ව්‍යසන වලට අපේ භෞතික දේවල් අපිට අහිමි කරන්න පුළුවන්. සමහර විට අපි ආදරය කරන මිනිස්සුත් අපිට අහිමි කරන්න පුළුවන්. නමුත් අපිට ජීවිතය අත්හැරලා යන්න බැහැ. අපි ආපහු නැගිටින්න ඕනේ. ඒ නැගිටින්න පාවිච්චි කරන්න පුළුවන් දේවල් දෙකක් තමයි දැනුම සහ නිපුණතාවයන් කියලා කියන්නේ. ඔයා ලංකාවේ ජීවත් වෙන තරුණ කන්ස්ට්‍රක්ෂන් ප්‍රොෆෙෂනල් කෙනෙක් නම් හෝ ඔයා ලංකාවේ යුනිවර්සිටි එකක ඉගෙන ගන්න තරුණ විද්‍යාර්ථයෙක් නම් ඔයා අනිවාර්යෙන් බිල්ඩින් ඉන්ෆර්මේෂන් මොඩලින් ගැන අවධානය යොමු කරන්න ඕනේ. මොකද ඉන්ඩස්ට්‍රී එක දැන් කෙමෙන් බිල්ඩින් ඉන්ෆර්මේෂන් මොඩලින් වලට අනුවර්තනය වේගෙන එනවා. එතකොට ඔයාට මේ ඉන්ඩස්ට්‍රී එකේ සර්වයිව් වෙන්න ඕන නම් ඔයාට මේ ඉන්ඩස්ට්‍රී එකේ টপ ලෙවල් එම්ප්ලොයි කෙනෙක් වෙන්න ඕන නම් ඔයා අනිවාර්යෙන් මේ බිල්ඩින් ඉන්ෆර්මේෂන් මොඩලින් සම්බන්ධව දැනුම ලබා ගන්න ඕනේ. මම මේ වීඩියෝ සීරීස් එකෙන් ඔයාලට බිල්ඩින් ඉන්ෆර්මේෂන් මොඩලින් සම්බන්ධ සවිස්තරාත්මක දැනුමක් සිංහල භාෂාවෙන්
කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඊළඟ වීඩියෝ එකේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ exchange information requirement සම්බන්ධව.